ආයිබෝවන් ඔබ සැමට අද මම කතා කරන්න යන්නේ කොහොමද YouTube වීඩියෝ වලට subtitle ඇඩ් කරන්න කියලා. subtitle ඇඩ් කරන්න අපිට කිසිම ඇප් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. YouTube එකෙම කරන්න පුළුවන්. ඉතින් YouTube එක ඔයා තේරුම් ගන්න අමාරු භාෂාවකින් වීඩියෝ එකක් බලනවා නම් ඒක ඔයා දන්න භාෂාවට උපසිරසි කරලා බලන්න ක්‍රමයක් දැන් YouTube වල දීලා තියෙනවා. ඒක යූස් කරන්නේ කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. තව වීඩියෝ වලට like කරන්න, තව දන්න කෙනෙකුට share කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Chrome එකට යන්න. ඊට පස්සේ මෙතන search කරන්න www.youtube.com කියලා. එන්නේ ඒකට ගිහිල්ලා ඊපස්සේ මෙතන මම ඩෙස්ක්ටොප් සයිට් එක දාගන්න ඕගොල්ලෝ. ඩෙස්ක්ටොප් සයිට් එක දාගන්නයි. ඔයගොල්ලෝ ඩෙස්ක්ටොප් සයිට් එක දාගන්න මෙහෙම. ඔව් ඩෙස්ක්ටොප් සයිට් එක දාගත්තම ඔයගොල්ලෝ කම්පියුටර් එකේ පෙන්නන විදිහට තමයි පෙන්නන්නේ. ෆෝන් එකේ youtube.com කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයා දැන් වීඩියෝ එකක් සිලෙක්ට් කරගන්නවා. ඒ බලන ඔයාට තේරුම් ගන්න භාෂාව අමාරු එක දාගන්න. ඉතින් මම වීඩියෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගන්න. හරි. ඉතින් මේ ඇඩ් එකක්නේ. ඇඩ් එක අපි ස්කිප් කරමු. අපේ වීඩියෝ එකට එන්න. ස්කිප් කරලා මම ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා setting icon එකක් මේ පැත්තේ. කොනේම setting icon එකක් තියෙනවා. එන්නේ ක්ලික් කරන්න. setting icon එක ක්ලික් කරාම subtitle/cc කියලා එකක් තියෙනවා. එන්න එක ක්ලික් කරන්න. අපිට මේක කම්පියුටරෙන් කරන්න පුළුවන්. ඊට පස්සේ English auto generated කියලා තමයි තියෙන්නේ. මෙතන සිංහල නැහැ. ඒ English auto generated කියන එක දාගන්න. හරි. දැන් ඔයගොල්ලන්ට පේන්නේ මේ විදිහට ඉංග්‍රීසි උපසිරසි. දැන් අපි බලමු කොහොමද මේක වෙනත් භාෂාවකට උපසිරසි දාගන්නේ. ඉතින් ඊට පස්සේ ආයිත් ඔයගොල්ලෝ යන්න ඕනේ අර setting icon එකට. මේ setting icon එකට ගිහිල්ලා subtitle/cc යන්න. ඒක දින auto translate කියලා option. එන්න එක ක්ලික් කරලා මෙතනින් ඔයාට අදාළ භාෂාව තෝරගන්න. මෙතන සිංහල තියෙනවා. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා සිංහල වලින් පෙන්නනවා මේක. ඒ විදිහට සිංහලට දාගත්තට පස්සේ අර මේ විදිහට සිංහල උපසිරසි පෙන්නනවා. ඉතින් මේක හොඳයි ඔයාලට තේරුම් ගන්න අමාරු භාෂාවක් නම් මේ විදිහට ඔයාලට මේක කියව ගන්නත් ලේසි. කියවලක් තියෙනවා. ඉතින් මේ විදිහට තමයි YouTube එකේ කිසිම ඇප් එකක් නැතුව දාගන්නේ subtitles. ඉතින් මේක YouTube වල දුන්න අලුත්ම එකක්. ඉතින් මේ විදිහට තමයි ආයි ඉතින් ඕෆ් කරන්න ඕන නම් ඔයාට දැන් මේක මේ ටික බලලා මට දැන් ඕෆ් කරන්න හිතුණත් කියලා. ඊට පස්සේ ආයිත් ඒකම එම ගිහිල්ලා අර setting icon එක ආයි ක්ලික් කරන්න. setting icon එක ගිහිල්ලා subtitles/cc ගිහිල්ලා මෙතන ආයි ඕෆ් දෙන්න. ඕෆ් දුන්න ගමන්ම ඒක අයින් වෙලා යනවා. ඉතින් මෙහෙම තමයි subtitle දාන්නේ අයින් කරන්නේ. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතුණ ඇති කියලා ඔයගොල්ලන්ට මම හිතනවා. ඉතින් තවත් වීඩියෝ එකකට හමු වෙන්න බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්න. ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි.